Welcome to Ipel channel. Video patent යටතේ ආයින් වෙච්ච item එකක්. ඉතින් list නොකළ යුතු item එකක්. හැමදාම කියනවා වගේ awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ item තියෙනවා නම් වන්න ephelponline@gmail.com කියන email address එකට. පෞගේ ටිකේ ගොඩක් අතපසු වුණා මේ වගේ videos කරන්න බලන්න වෙලාව තිබෙන්නේ නැති නිසා. ඉතින් හැකි විදියට ඒව ඉදිරිපත් කරන්න එවන එක ඒ කට්ටියට බොහොම ස්තුතියි. මොකද තව කෙනෙක් ගැන හිතන නිසා. subject එක video remote යටතේ වන්න මේ සම්බන්ධ තියෙන items කිහිපයක් කරලා තියෙනවා. video 300 ගානක් තියෙනවා. හැබැයි item 100 ගානක් anthonymatters.com website එකේ mention කරලා තියෙනවා. ඉතින් ඒ ටිකත් බලන්න. ඊට අමතරව list කරන්න මොනවද කියන එකට #epelresearch කියලා search කරොත් items හොයන හැටි තියෙනවා. ඊට අමතරව mute sessions වලින් ගොඩක් කට්ටිය sell කරගෙන තියෙනවා. ඒ සම්බන්ධව මම වීඩියෝ එකක් පස්සේ කරන්නම්. $500 වෙනකන් හොයපු කට්ටිය ඉන්නවා mute session විතරක් බලලා. ඒ සම්බන්ධව මම post එකකුත් share කරා epel hub group එකේ. ඒකත් refer කරන්න. ඒ දේ කිව්වේ තව කෙනෙක්ට confidence එකක් ඇති කරන්න, sell කරන්න ඕන තරම් item හොයාගන්න හැකියාව තියෙනවා ඒව බැලුවොත්. Right, we have removed your item listing because it didn't follow video patent. Patent එකක් කියන වෙන කෙනෙක්ට අයිතිවාසිකමක් තියෙන දෙයක්. ඉතින් ඒ වගේ ඒවා අපිට list කරන්න බෑ. ඒක inform කරලා තියෙන your listing was reported by Pen Elcom Limited for violating their parent right. ඒ තියෙන patent එකට අනුකූලව කරලා තියෙන නිසා තමයි ඊට අමතරව email address එක දීලා තිනවා පල්ලෙහායින්. ඒකට email කරන්න කියලා තමයි මම අනිත් හැම වෙලෙම push කරන්නේ. එතකොට court orders වලට යන එක වලක ගන්න පුළුවන්. මේක මේ දාලා තියෙන door jammer, cabera, portable door closer, lock safety door stopper device. ඒ විදිහට දාලා තියෙන්නේ. ඉතින් මේක තමයි ඒගොල්ලන්ගේ patent එකක් තියෙනවා මේකර door stopper එකක් කියන දොර ඇරෙන එක ඇරෙන වැහෙන එක වළක්වන එකක්. ඉතින් මේකට patent එකක් තියෙනවා අදාළ කම්පැනිට. ඒගොල්ලෝ තමයි කියලා තියෙන්නේ මේක අපි අයින් කරන්න ඕන කියලා. ඉතින් ඒක නිසා මේ වගේ දේවල් කරන්න යන්න එපා. Don't try this at list එකට දාගෙන try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epel hub එක subscribe කරන්න. යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත වෙන අපේ channel. Not that database. Bring model Sri Lanka. Happy selling.